මුලින් හිටියට වඩා මෙයාලගේ ඇග්‍රසිව් එක එතකොට අර හන්ටින් ගතිය ඒක පොඩ්ඩක් අඩු කරලා අවුරුදු 100 කට විතර කලින් ඉඳන් තමයි මේ විදිහට පැවැත්තිගෙන එන්න බිට් කරලා තියෙන්නේ. එතකොට ඒකට වෙන්න පුළුවන් දැන් මෙයාගේ අම්මා තනි දැක්. එතකොට ඒ ජෙනරේෂන් වලින් ජෙනරේෂන් එකට ඒ කලර්ස් එන ජීන්ස් වල එහෙම වෙන්නත් පුළුවන්. එතකොට මෙයාලගේ තව මූණේ වයිට් පැච් එකක් තියෙනවා. ඒක ආවොත් බ්ලැක් වෙන්නේ නැහැ. එතකොට ඒක මෙන්ටල් කලර් විදිහට ගන්න. අයිබෝන් සූදාසක් සුරතොට ආදරයෙන් ඔයාලා කැමති වැඩසටහන සිලෝන් පෙට් මීඩියා. අද අපි ආවා තවත් අලුත් බ්‍රීඩ් එකක් හොයාගෙන. මේ බ්‍රීඩ් එක ගැන කතා කරොත් ලංකාවට පොපියුලර් වෙමින් පවතින බ්‍රීඩ් එකක් අපි හරියටම කතා කරොත් ඉතින් මේ බ්‍රීඩ් එක සාමාන්‍යයෙන් ඉතින් අපි අතර මිනිස්සු ටික දෙනයි හදන්නේ. බ්‍රීඩ් එක මොකක්ද කියලා අපි වීඩියෝ එකේදී පෙන්නන්න. ඉතින් අද අපි ඇවිල්ලා කොහෙන් නිශ්ශංගේ හතර ගත්තත් पेट मीडिया वे आप हिता गंडा मैं सिलोन पेट मीडिया वेड़क सिलोन विश्व मीडिया वेड़क मुकोर मे लोकेशन पटा लसन आप मिता आप विना वीडियो सिलोन विश्व मीडिया वाली तेनवा अंत वार सब्सक्रेबर आई इत मे आप यावे नुवर दोलस बागे नुवर दोलस बागे खुक लसन सुंदर स्थान बोला पेन पंदी सामान कलर्स स्टैंडर्ड कलर्स हाय एफ सी आई
ඒකේසී එකට අනුව ඒ දෙකල් වෙනස් වෙනවා. එතකොට මෙයාලගේ දැන් සාමාන්‍ය මේන් කලර්ස් ඉදිරියට යන බ්ලැක්, බ්ලූ, ෆෝන්, බ්‍රින්ඩල්. එතකොට මැන්ටල් ගන්නවා. මැන්ටල් කලර් හාලිකවින්. ඒ කලර්ස් අය තමයි ස්ටෑන්ඩඩ් FCI එකේ. මෙයාගේ කලර් එක මර්ල්. මෙයාගේ කලර් එක මර්ල්. මේක FCI එකේ රෙකමන්ඩ් කරන්නේ නැහැ මේ කලර් එක. නමුත් AKC එකේ රෙකමන්ඩ් කරනවා. ඒ කියන්නේ ලංකාවේ බැලුවොත් දැන් ලංකාවේ KSL එකේ මෙයාලව රෙජිස්ටර් කරන්නේ නැහැ. මේ කලර් එක රෙජිස්ටර් කරන්නේ. එතකොට CKC එකේ රෙජිස්ටර් කරනවා. CKC එකේ මේ කලර් එක, ඒ කියන්නේ CKC එකේ මේ කලර් එක පිළිගන්නවා. ඔව්. එතකොට අද අද ගත්තොත් එතන මෙයා CKC රෙජිස්ට්‍රේෂන් තියෙනවා. ඔව්. ඔව්. එතකොට ආගේ අර මේ පපීස්ලා දෙන්න ගත්තම මේල් පපීගේ S2 ब्लू कलर එකක් තියෙනවා. ඒ ब्लू आई එන්නේ හේතුව මල්ලි. ब्लू आई කියන්නේ එයාලගේ මේ අම්මා ගත්තොත් අම්මගේ normal line. normal තියෙන්නේ. පපීට විතරක් එහෙම ආව හේතුව. මෙහෙම මගේ ලිට එකේ 3 දිනෙකට ब्लू आई ආවා. ब्लू आई නෙමෙයි මගේ ලිට එකේ eye colors 3ක් තිබ්බා. ඒ කියන්නේ brown eye කියන්නේ මෙයාලගේ normal eye එක. ब्लू आई එක. එතකොට gray eye එකක් තියෙනවා. ඒ අලු පාට. ඒක හරි rare eye color එකක්. එතකොට එහෙම වෙන්න හේතුව එයාලගේ colors එක්ක ඒක මේ වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් එහෙම මේ අර කියන්නේ අම්මගේ තාත්තගේ ෆීචර්ස් එක්කත් වෙන්න පුළුවන් නැත්නම් normal දැන් මෙයාගේ මෙයා ක්‍රොස් කරපු මේල් එක්කෙනාගේ normal line තිබුණාට එහෙම වෙන්න පුළුවන්. blue eye එන්න පුළුවන්. ඒ කියන්නේ සමහර කට්ටිය හිතනවා දැන් blue eye આવොත් ඒක ලෙඩක්ද එහෙම හිතනවා. නමුත් ඒක ලෙඩක් නෙමෙයි. ඒක එහෙන ෆීචර් එකක්. ඒතකොට එයාලගේ අර ලස්සනට ඒ කියන්නේ අර වෙනම mark එකක් වගේ. හරි. එතකොට මේ දැන් මූෆි ගත්තම මේ ෆීමේල් ගේ තියෙන ස්වභාවයකට නෙමෙයි දැන් පපීස්ල දෙන්න ගත්තාම පොඩක් ඊට වඩා වෙනස් විදිහ තමයි ඒගොල්ලෝ හැදෙන්නේ. මේක මුලින් සඳහන් කරා මෙයාට වඩා ඔයා ඒ දෙන්නට පොඩි කාලේ ඉඳන් විටමින් දීලා ඒ කියන්නේ සැප දීලා තියෙනවා. එතෙම මෙයාව ගද්දි එතකොට ඔයාට මුලින්ම තේරෙනවානේ මෙයා ගද්දි ඉන්න විදිය දැන් මෙයාගේ පපීස්ල ඉන්න විදිය ගත්තම. එතකොට ඒක වැඩි දියුණු කරගන්න අපි සාමාන්‍ය මොනවද කරන්න ඕනේ මල්ලි? මෙහෙම ඇත්තම කිව්වොත් මම මෙයා වගේදී ග්‍රේඩින් සම්බන්ධ මම ලොකු නොලෙජ් එකක් මට ඇත්තම තිබ්බේ නැහැ. ඔව්. මට මෙයාව හදන්න ආසෙන්නේ මම අර කිව්වා වගේ ડોග් ෂෝ කියලා. ඊට පස්සේ මම හැදුවා. දැන් ගෙනල්ලා හැදුවා. මම වෙන බීට්ස් හදලා තියෙනවා. මුරුගියන් ඕනේ මම ජර්මන් ෂෙපර්ඩ් හැදුවා, රොට්වයිලර්ස් හැදුවා. මම ඒ බීට් හැදුවාට මම ඒ බීට් හදන විදිහට තමයි හැදුවේ. මෙයාව හැදුවෙත් එහෙමයි. නමුත් ඊට පස්සේ ස්ටඩි කරන්න දැන් අපිට වඩා ගොඩක් දන්න කට්ටිය ඉන්නවා. ඉතින් මම නම් ඕන එක්කෙනකින් අහනවා. අහලා දැන් මෙයාට කොහොමද සලකන්නේ? මම ડોග් ෂෝ එකට ගියා. මෙයාගේ බීට් එක වෙනසත් එක්ක හිටියෝ. මෙයාට වඩා හොඳම කෝල්ඩ් එකේ හිටියෝ. මම අහනවා මෙයාට කොහොමද සලකන්නේ? මෙයාට කොහොමද ට්‍රේනින් දෙන්නේ? මෙයාට දෙන ෆුඩ් මොනවද ඒවා? එතකොට එහෙම ඉගෙනගෙන තමයි මම මේ එතකොට මෙයා ලොකුයි හැබැයි. එතකොට මෙයාට මම දැන් මේ දේවල් දැනගත්තත් මෙයාට මම ඊට පස්සේ මේ විදිහටම ෂෙඩියුල්ස් හදාගෙන මේ විදිහට කරාට නමුත් මෙයාගේ ඒ මට ඒ ෆීචර්ස් හොඳටම ගන්න මම මෙයා හොඳම ෆීචර්ස් එක කියන්නේ නැහැ. මෙයාගේ හැබැයි බැලුවොත් ස්ටෑන්ඩඩ් සයිස් එකේ ඉන්නවා. සයිස් එකේ ඉන්නවා. අර සමහර කට්ටිය හොයන්නේ මෙයාලගේ මස්කියුල ගතිය, ඒ කියන්නේ මූණ එල්ලිච්ච ගතිය, එහෙම තමයි ගොඩක් බලන්නේ. ඉතින් ඒවත් එක්ක මෙයාගේ එහෙම නැහැ. නමුත් මෙයා අනිත් කට්ටියත් එක්ක වදී හොඳ ස්ටෑන්ඩඩ් එකේ ඉන්නවා. ඉන්නවා. ඔව්. මේ හොඳම නෙමෙයි. හොඳ ස්ටෑන්ඩඩ් එකේ ඉන්නවා. මලිය අතරම විශේෂින් දෙයක් දැනගන්න ඕනේ. දැන් පපීස්ලා ගත්තම දැන් පපීස්ලා අපි මුලින් සඳහන් කරානේ තම මවුසොනකයාගේ විදියට කලස් එන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඊට ඒ කියන්නේ ඒ සමාන මැච් වෙන විදියට එන්නේ. ඒතර මේගොල්ලන්ගේ එක එකම කලර් පැචස් තියෙනවා. කලර් චේන්ජ් වෙනවා. මට ඒ ගැන පොඩි හැඳින්වීමක් කරන්න. එහෙමයි. ඔව් අතරම දැන් මගේ දැන් මේ මගේ ලිට එකේ දැන් මෙයාගේ මේ කලර් එකයි මෙයාගේ දැන් මෙයා ක්‍රොස් කරපු මේල් එක්කෙනාගේ කලර් එකයි මේ කලර්ස් දෙකක්. මේ මෙයා ක්‍රොස් කරපු මේල් එක්කෙනාගේ කලර් එකේ white පැටි. එහෙම එකේ මේ සමහර කට්ටියට ප්‍රශ්නයක් තියෙනවා මෙයාගේ ලිට එකේ කොහොමද black පැටි එක්ක ආවේ කියන්නේ. එතකොට ඒකට වෙන්න පුළුවන් දැන් මෙයාගේ අම්මා තනි black. එතකොට ඒ generation වලින් generation එකට ඒ colors එන jeans වල එහෙම වෙන්නත් පුළුවන්. එතකොට මේ අනිත් එක මෙයාලගේ කලර්ස් වෙනස් වෙන්නේ. දැන් මේ කලර් එක අලු පාට එකේ කළු පැච් white එන්න පුළුවන්. කළු පැච් එකට කියන්නේ merl color. merl. එතකොට සුදු එකේ කළු dot dalmatian color එක තියෙන. ඒ වගේ. එතකොට කළු පැච් විතරක් තමයි එන්න ඕන. ඒකට තමයි halogen කියන්නේ අපි. එතකොට අයියේ දැන් මෙයාගේ දැන් black කිව්වට සමහර කට්ටිය ප්‍රශ්නයක් තියෙන බුලා මෙයාගේ දැන් කකුල් වල එහෙම white තියෙනවා. white patches තියෙනවා. එතකොට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් black color එකේ මෙයාගේ chest එකෙත් white patch එකක් එන්න පුළුවන්. ඒක black විදිහට තමයි standard එක විදිහට එන්නේ. එතකොට මෙයාලගේ තව black එකේම සමාන color එකක් තමයි blue. ඒක පොඩ්ඩක් shine එක වැඩි black එක වඩා පොඩ්ඩක් ලාබ් color එකක් තමයි යන්නේ blue එක. එතකොට මෙයාලගේ තව මූණේ white patch එකක් එනවා. ඒක આવොත් black වෙන්නේ නැහැ. එතකොට ඒක mental color විදිහට ගන්න. western color එක කියලාත් කියනවා ඒකට. එතකොට මෙයාගේ
කලර් එක ගත්තොත් එයා දැන් කලර් කට්ටි හිතනවා මෙයාගේ දැන් වයිට් වැඩි කළු ඩොට් තියෙනවා එහෙම මේ කළු පැචස් තියෙද්දි කට්ටි හිතන්නේ මෙයා හාලිකින් කියලා. නමුත් ඒක හාලිකින් නෙමෙයි. එයාත් මර්ල් කලර්. මොකද එයාගේ අළු පැයට පැච් තියෙනවා. ඒතකොට ඒකත් මර්ල් විදිහට තමයි අපි ගණන් ගන්නෙ. රයිට්. එතකොට මට ආපහු සඳහන් කරන්න ග්‍රේට් ඩේන් ලගේ විශේෂම වෙන කලර්ස් ටිකක් තියෙනවානේ. ඒ කලර්ස් ටික මොනවාද කියලා මට ආපහු සඳහන් කරන්න මල්ලි. එතකොට මෙයාලා විශේෂයෙන් එන්නේ ෆෝන් කලර්. ෆෝන් කියන්නේ දුඹුරු පාටයි. දුඹුරු පාටකේ බ්ලැක් මාස්ක් එකක් එනවා. වින්ඩල් කියන්නේ දුඹුරු එකේ බ්ලැක් කොටියගේ වගේ. ආ මේ වෛරං වගේ තියෙන එක තමයි බ්‍රින්ඩල් කියන්නේ. එතකොට මම කලින් කිව්වා මැන්ටල් කියන්නේ කළු එකේ මේ වයිට් මේ මූණේ වයිට් පැච් එකක් එක්ක එන මේ කලර් එක. එතකොට අපිට හාලිකින් කියන්නේ සුදු එකේ කළු පැච් විතරක් තමයි හරි ස්ටෑන්ඩඩ් එකට ගලන් ගන්නෙ. එතකොට මර්ල් එක AKC ගණන් ගත්තට FCI ගණන් ගන්න නැහැ. ඉතින් එතකොට මම මෙයාවත් දැන් ෂෝ කරන්නේ දැනට මම මෙයාව KCKC විතරයි. KSL එකේ ෂෝ කරන්න අයිඩියා එකක් තියෙනවා මේ කළු පාට පැටියා. මොකද එයාගේ කලර් එක KSL එකේ පිළිගන්න පාටක්. මගේ ඉතින් මේන් ටාගට් එක ඒක තමයි. රයිට්. එතකොට වායය දෙන්න හදන්නේ ෂෝ කරන්න බලාපොරොත්තු වෙන. රයිට්. අවිස්ක මල්ලි. ග්‍රේට් ඩේන් ග්‍රේට් එක ගත්තම මෙයාලට කොච්චර ඉතිහාසයක් තියනවද? ඇත්තම කිව්වොත් දැන් මෙයාලව දැන්ට වර්තමානයේ දැන් කාලෙ විදිහ ගන්න ඉතිහාසයේ ගන්න අවුරුදු 400 කට කලින් ජර්මනි වලින්. නමුත් ඊට කලින් ඉඳන් චීනේ එතකොට රෝමේ ඒ වගේ රටවල් වල මෙයාලා හිටියා කියලා සඳහන් වෙලා තියෙනවා ග්‍රේඩ් එන් බ්‍රීඩ් එක. එතකොට ඒ කාලේ මෙයාලව රජුරුවන්ගේ ආරක්ෂාවට තමයි ගොඩම මුල් කාලේ මෙයාලා දඩේමට තමයි තියාගෙන ඉඳලානේ. පස්සේ දඩේමට වෙනම බල්ලෝ තියාගෙන ඒ බල්ලෝ දඩයන් කරලා එන දැන් දඩේම තියෙන්නේ. ඒ දඩේම ආරක්ෂා කරන්න කාලා තමයි ඊට පස්සේ මෙයාලා කුමාරවරුන්ගේ ආරක්ෂාවට ඒවට තමයි මෙයාලව ගොඩක් තියාගන්නේ. එතකොට මෙයාලා දැන් ඒ අවුරුදු 400ක ඉඳන් තමයි හරි ඉතිහාසය දෙට ඒ කියන්නේ ජර්මනියෙන් තමයි මෙයාලා ඉතිහාසය පටන් ගන්නෙ. ඊට පස්සේ මෙයාලව අවුරුදු 100ක ඉඳන් කලින් හිටිය බ්‍රීඩ්ඩර් වඩා පොඩි පොඩි වෙනස්කම් කළා. වෙනස්කම් කියන්නේ මුලින් හිටියට වඩා මෙයාලගේ ඇග්‍රෙසිව් එක එතකොට අර හන්ටිං ගතිය ඒව පොඩ්ඩක් අඩු කරලා අවුරුදු 100ක විතර කලින් ඉඳන් තමයි මේ විදිහට පැවැත්තියගෙන එන්න බිට් කරලා තියෙන්නේ. රයිට්. අවිස්ක මල්ලි. ඔව්. දැන් ග්‍රේට් ඩේන් බ්‍රීඩ් එක ගත්තම ඔයා ආසාවෙන් හදනවා. ඔව්. ඒක වෙනම කතාවක්. එතකොට ලංකාවේ සාමාන්‍යයෙන් පොපියුලර් බ්‍රීඩ් අතර මේ ග්‍රේට් ඩේන් කියන බ්‍රීඩ් එක ඇත්තටම තාම ලං වෙලා නැහැ නේ. නැහැ. මිනිස්සු ඒ ග්‍රේට් ඩේන් බ්‍රීඩ් එකට ඔච්චර අකමැති. අකමැති කියන්නේ මේ හැබැයි යම් කිසි ප්‍රමාණයක් තමයි අකමැති. සාමාන්‍ය 100 ගණන් ගත්තොත් හදන කට්ටියත් ඉන්නවා ආදරෙන්. මේ සමහර මිනිස්සු කියනවා ග්‍රේට් ඩේන්ල හදන්න බෑ, සැරයි, ගොලු කැතයි. ඔය එක එක මතභේද තියෙනවා. ඒකට ඔයාගාව තියෙන කෙටි කතාවක් කියන්න මේක මේ يعني ග්‍රේට් ඩේන්ලා ඔය හිතන තරම් සැරද? මේගොල්ලෝ ඇත්තටම හදන්න බැරිද? ඔයා කියන්නේ මොකක්ද මේ පිළිබඳව? ඇත්තම කිව්වොත් මම ඉස්සලා කිව්වා වගේ ඒ ගොඩක් දරන්නේ වැරදි මත. මෙහෙමයි. අර සමහර කට්ටිය වියදම බලනවා. වියදම වැඩි කියලා හිතනවා. මෙයාලා ගණන් කියලා හිතනවා. එතකොට මෙයාලා නරත්තු කරන්න අමාරුයි. මෙයාලට ලොකු ඉඩක් ඕන. එතකොට මෙයාලා මේ කන්ට්‍රෝල් කරගන්න බැරි ලොකු වෙඩි නිසා ඒ දේවල් එක එක මත දරනවා. නමුත් ඒ හැමදේම බොරු. හැමදේම බොරු කියන්නේ සාමාන්‍යයෙන් මෙයාලව ගේ ඇස්සේ උනත් තියාගෙන බයක් නැතුව හදන පොඩි ළමයි එක්ක උනත් වෙන ඕන අර ටොයි බ්‍රීඩ් ඉන්නේ පොඩිම බ්‍රීඩ් එක. ඒ බ්‍රීඩ් එකක් එක්ක උනත් ග්‍රේඩ් ඩෙන් හදන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැතුව ග්‍රේඩ් ඩෙන් හදන්න පුළුවන්. පුළුවන්. දැන් සාමාන්‍යයෙන් ග්‍රේට් ඩේන් බ්‍රීඩ් එක ගත්තම මල්ලි මේගොල්ලෝ දැන් පොඩි කාලේ පපී කෙනෙක් ගත්තොත් එයාට සාමාන්‍ය පොඩි කේජ් එකක් හොඳටම ඇති. හැබැයි මේ පොඩි කේජ් එකේ ආව ගොඩාක් ලොකු වෙනකන් තියන් ඉන්න අමාරුයි. ඒකට අපි සාමාන්‍ය ඉතින් එයා ග්‍රේට් ඩේන් කෙනෙක් ලොකු වෙනකන් හැදෙනවනේ. සාමාන්‍යයෙන් දැන්ට ඉන්න බ්‍රීඩ් වලට වඩා සාමාන්‍ය ලොකුට ඒගොල්ලෝ හැදෙනවා. මේගොල්ලන්ට සාමාන්‍යයෙන් කොච්චර ලොකු කේජ් එකක් හදන්න ඕනද? සාමාන්‍යයෙන් ඇත්තම කිව්වොත් කේජ් මම අනුමත කරන්නේ නැහැ වැඩිය. මෙයාලා කේජ් කරනවට වඩා මෙයාලා ගේ ඇස්සේ හදන්න පුළුවන්. ඇත්තම කිව්වොත් එහෙම නිකන් පවුලේ කෙනෙක් වගේ හදන්න පුළුවන් බ්‍රීඩ් එක. මෙයාලා අර ගොඩක් කට්ටිය නමුත් අර
එක එක අවස්ථා එක්ක මෙයාලා කේජ් එකකට දාන්න වෙන අවස්ථා තියෙනවා. සාමාන්‍යයෙන් ගන්නවා නම් අඩි 6ක් පළල අඩි 8ක් උස වගේ. මොකද මෙයාලා ගොඩක් උස යන බ්‍රීඩ් එක. සාමාන්‍ය උස වැඩියෙන් තියෙන තරමට මෙයාට හිට ගන්න පුළුවන්, මෙයාට ඇවිදින්න පුළුවන්. එහෙම නිතරම කූඩු කරන්න දව සාමාන්‍යයෙන් තියෙනවා නම් ඒ වගේ මෙයාලා ඉන්න කූඩුවේ ඉන්න වෙලාවෙත් ඉඳහසේ ඉන්න පුළුවන්, ඇවිදලා කරලා ඉන්න පුළුවන් වගේ කූඩුවක්. අර මම කිව්ව සයිස් එකකට වගේ කූඩුවක් තියෙනවා නම් හොඳයි ගොඩක්ම. අනිත් එක මේ මම කියන්නේ නිතරම මෙයාලා සාමාන්‍යයෙන් ගේ ගොඩක් කට්ටි හදනවා ගෙවල් අස්සේ, නැත්තම් නිකන් ඉදහසේ ඔය එක්කෝ නිදැල්ලේ දාලා මේ සාමාන්‍යයෙන් ඉන්න පරිසරයත් එක තමයි ගන්නස්සේ. සමහර ඉතින් ගෙවල් වල එක්කෝ බැම්මක් කරේම නැත්තම් නිතරම නිදැල්ලේ දාලා තියන්න බෑ. මොකද බැරිලා නිකමට හරි සෙල්ලමට හරි වෙන කෙනෙක්ගේ ඇඟට සෙල්ලමට හරි දීපොත් එයාලා දන්නේ නැහැ මෙයා හපනවද නැද්ද, ඒක සිදයක් දන්නේ නැහැ. මේකේ එයාලා බය වෙලා අන්තිමේදී ඒ වගේ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් අවස්ථා තියෙනවා. ඒවත් එක්ක සාමාන්‍යයෙන් කූඩුවක් හදනවා නම් අර විදිහේ කූඩුවක් ඕන. මම කියන්නේ මෙයාලා නිදාසය ගොඩක් හදන්න පුළුවන් බ්‍රීඩ් එකක් කියලා. කියන්නේ කූඩුවක් හැදුවට කමක් නැහැ, නිතරම කූඩු කරලා සතුන්ව තියන්න හොඳ නෑ. තියන්න හොඳ නෑ. මොකද එයාලත් ඉතින් ඇත්තම නිදාසේ ඉන්න කැමති. ගොඩක්ම අපි වුණත් කැමති නෑ නිතරම දවසම කාමරයකට වෙලා රෙහෙම ඉන්න. අපිත් කැමති නිදාසේ එළියට ගිහිල්ලා ඇවිදලා කරලා ඉන්න. ඒ වගේ තමයි සත්තු. එයාලා කතා කරන්න බැරි එක විතරයි. නමුත් එයාලට තියෙන්නේ අපිට තියෙන හැඟීම් වගේ දේවල්ම තමයි. රයිට්. එතකොට ග්‍රේඩ් ඩේන්ලා ඉම්පෝර්ටඩ් ග්‍රේඩ් ඩේන් ලංකාවේ ඉන්නවද? ඉන්නවා. ඇත්තටම ඉන්නවා. නමුත් හිටියට සමහර කට්ටිය ආසාවට ගේනවා. සමහර කට්ටිය එක්ක ඩොග් ෂෝ කරන්න දින ආසාවට ගිනවා. එහෙම ගෙනල්ලා දැන් අපේ දැන් මම දැන් මම කැමති දැන් මම මගේ මේන් ටාගට් එකක් තියෙනවා. මම ඩොග් ෂෝ කරන්න ඕන. මට මේ මගේ සතා වුණා ඩොග් ෂෝ කරන්න ඕන. ඩොග් ෂෝ කරලා මේ සතාගේ දැන් ඉන්න බ්‍රීඩ් එකේ සත්තු වැඩි කරන්න ඕන. එතකොට අනිත් බ්‍රීඩ් එක්ක තරඟ කරන්න පුළුවන් සත්තු ග්‍රේන්න ඕන. ඒ වගේ අයිඩියාස් මට තියෙනවා. නමුත් අර සමහර කට්ටිය ඉන්නවා දැන් ඇත්තම කතාව දැන් අපි වුණත් ආසයි දැන් මගේ ෆීමේල් ඉන්න මම ආසයි හොඳ ඉම්පෝර්ටඩ් හොඳ ෆීචර්ස් තියෙන මේල් එක්කෙනෙක්ට ක්‍රොසින් කරලා හොඳ මේ පැටව ලිටර්ස් එළියට ගන්න. සමහර කට්ටිය සත්තු හිටියට එළියට ස්ටඩ් වලටවත් දෙන්නේ නැහැ. සමහර කට්ටිය දෙනවා. දුන්නාට ඉතින් නමුත් අර නිතරම ඒ විදිහට කරන්න බෑ. මොකද මේ සතෙක්ට උනත් නිතරම එහෙම ක්‍රොසින් කරන්න අමාරු. ඉතින් ඒ දේවල් තියෙනවා. මම කැමති ඉතින් මෙහෙම ඉන්නවා ඉම්පෝර්ටඩ් සත්තු ඉන්නවා. නමුත් අර එළියට එන ප්‍රමාණය අඩුයි. ඒ සමහර සත්තු දකින්නේ ඩොග් ෂෝ එකක් වෙලාවට විතරයි. කතා බහක් නැහැ. ඉතින් මේ එහෙම ප්‍රශ්න තියෙනවා. මලී ඔයාගේ සුළුතලාව කීපාරක් ටෝක් ෂෝ දාලා දිනවද? ඇත්තම කිව්ව මගේ එක්කෙනාට තාම අවුරුද්ද 8යි වයස. එයා ඒ වයසත් එක්ක මම දාලා දින දැන් ෂෝස් දෙකයි. ගිය පාර දෙකකට දාන්න බෑ. මම එතකොට මම ප්‍රෙග්නන්ට් වෙලා හිටියේ. මාස 8න් මට මතකයි මාස 8න් වගේ තමයි එයාගේ ෆස්ට් ෂෝ එකට මම දැම්මේ. එතකොට එයා දැම්මේ පපි ක්ලාස් වැටුනේ. ඒ මෙයාගේ ග්‍රූප් එකත් ඒ කියන්නේ මෙයාගේ බ්‍රීඩ් ගෲප් එකත් එක්ක මෙයා පපි ක්ලාස් ෆස්ට් ප්ලේස් ගෙවුවා. ඊට පස්සෙත් කොහොමද පපි ක්ලාස්ම තමයි වැටුනේ මං හිතන්නේ. ඒ පපි ක්ලාස් එකෙත් ෆස්ට් ප්ලේස් ගෙවුවා, ජූනියර් ක්ලාස් එකේ සෙකන්ඩ් ප්ලේස්. එතකොට ඒ දෙක විතරයි දැනට දාගන්න පුළුවන් උනේ. කොහොමද මම අනිවාර්යෙන් 34 දින හැමෂෝ එකක්ම යනවා. මේ සතෙක් කිඩියන නේද කොහොමද යනවම මම අනිත් එක හදන ඔක්කොම හදනම ෂෝ කරන අයිඩියා එකේ මගේ මේන් ටාගට් එක මගේ බ්‍රීඩින් නෙමෙයි. ඒක තමයි මගේ මේන් ටාගට් එක. අනිත් එක මම දැන් මගේ ලිටේකේ මම එළියට ගිහම සත්තු ගත්ත කට්ටියත් කිව්වම සත්තු හොඳට හදන්න මට ඕනලා කතා කරන්න. ඒ කට්ටියත් අපි ෂෝ කරමු. ෂෝ එකේ සත්තු වැඩි කරමු. එතකොට මේ මම දැන් ඒ කට්ටිය නුනොත් කියන හැම වෙලේම සත්තු හොඳට හදන්න මම ඕනලා උදව් කරන්න ඉන්න. මම දන්න දේ මම කියලා දෙන්න. මට මොනවද මම අද අලුතින් මොන හරි පොඩි දේක් දෙනවා මම එක්කරම කතා කරලා ඉන්නවා. මට අද මේ දේ හම්බුණා මම try කළා මම try කරනවා. ඒ දේවල් තමයි හැමෝටම කියන්නේ. ඒවත් කියලා මම කියන්නේ හොඳට train කරන්න අපි show කරමු සත්තු. මගේ සත්තු පෙරදුනට කමන්නේ මගේ ළඟ ඉන්න කට්ටිය පෙරදුනට කමන්නේ. ඔයාලා හදන්න ඔයාලා හොඳට හදලා ඔයාලා train කරන්න. හොඳ ඔයාලා සත්තු ඔයාලගේ සත්තු දිනුවා කියලා මට upset යන්නේ. මට සතුටුයි. මොකද මගෙන් එළියට එන සත්තු. එතකොට මගේ ළඟ ඊඩුන සත්තු. එතකොට එයාලම කොහොමද මගේම සත්තු තමයි. මම අදරුණත් හොයලා බලනවා. දැන් මම එලි මම විකුණුවා කියලා නැහැ, එලියට දුන්නා කියලා නැහැ. අදටත් මම හැමදේම ගැන හොයලා බලනවා. මෙයාට මේ විටමින් දෙන්න, මමත් මේ විදිහටම කරනවා. මෙයාට මේ වෙලාවට වැක්සින් කරන්න හැමදේම මම හොයලා බලලා ඒ හැමදේම කරනවා. ඉතින් මමත් කැමති මමනේ මගේ පැටව උන විතරක් නෙමෙයි වෙන කවුරු හරි අපේ බ්‍රීඩ් එකේ දැන් මම කරන මම ආස මේ බ්‍රීඩ් එකේ වෙන කවුරු හරි සත්තු ගෙනල්ලා ෂෝ කරලා ෂෝ එකක සත්තු වැඩි වෙනවා නම් ලංකාවේ හොඳ සත්තු තව ඉස්සරහට එනවනම් මම එතකොට ඔයාගේ අරමුණ මේක බිස්නස් එකක් කරගන්න විතරක් නෙමෙයි. ඔයා මේක හොබි එකක් විදිහට කරන්නේ. නමුත් ඔයාගෙන් ගන්න පපිස්ලා ගැන ඔයා ෆලෝ කරලා හැමදේම බලනවා. ඒගොල්ලන්ට දැනුතුකම් ඔයා දෙනවා. ඒක තමයි ඇත්තටම වටින්නේ.
මෙහෙම අත්‍තරම කිව්වොත් ලංකාවේ රෙජිස්ටර්ඩ් ග්‍රේඩ් ඩේන්ස්ලා හරි අඩුයි. ගොඩක්ම අඩුයි. එතකොට ඒ ප්‍රශ්නත් එක්ක මේ මෙයාලව දැන් අපිට දැන් මෙහෙම මෙහෙමයි කියලා ප්‍රයිස් එකට එකපාරම කියන්න බෑ. දැන් සමහර කට්ටියට මෙහෙමයි. දැන් අපි ගණන් කියද්දි සමහර කට්ටියට ඒක කියන්නේ මෙහෙමයි. ඒ මට ඒ ගාන එච්චර ගාණක් වියදම් කරලා වැටියක් ගන්න බෑ. එහෙම කියන. අඩු ගාණට වෙනවා. එතකොට මම මේ කියලා තියෙනවා එහෙම අඩු ගාණට වැටව හොයලා දැන් මෙයාලා අරගෙන මෙයාලා නඩත්තුවට සාමාන්‍යයෙන් ලොකු වියදමක් කරන ඇත්තම යනවා. ඉතින් ඒවත් එක්ක එහෙම හදන්න අමාරු කියලා මම ගොඩක් අර තීරණ කළා තියෙනවා. ඇත්තට මම මෙතනින් මතක් කරන්න ඕන දැන් මෙයාලගේ බීඩ් එකේ ගොඩක් අර හිතන දේ ඇත්තම මෙයාලා මා කම්මැලි. කම්මැලි මෙයාලා කනවා නිදිනවා කනවා නිදිනවා. ඒක තමයි ගොඩක් අර හිතන. ඇත්තම ඒක වැරදි. දැන් ඔයාලා වුණා දකින්න ආපු ලා එන මෙයා එක විනාඩියක් දානවා.